වැඩිවියට පත් වුණාට පස්සේ අර ඉස්සර අම්මලා රකින්නවනේ කෙල්ලෝ, තනියෙන් යන්න එන්න දෙන්නේ නෑ. දැන් මේ දැන් අද කාලේ කෙල්ලෝ ඔහේ නෑනේ, ඔහේ යනවා එනවනේ. මේ කෙල්ලට අර කළු කුමාර බැල්ම කියන එක වැටිලා. ඇත්තටම එහෙම එකක් තියෙනවා. ඒ බැල්ම කෙල්ලෙකුට වැඩිවියට පත් වෙච්ච කෙල්ලෙකුට වැටුණට පස්සේ නිතර තරහා යනවා. හැම වෙලාවෙම ඕතෑනි විදිහට බුදියාගෙන ඉන්නවා. මේ කෙල්ලටත් එහෙම වෙලා ඊට පස්සේ මේ කෙල්ලට දැනෙනවා අර කළු පාට ඡායාවක් වගේ ඇඟට එනවා. එතන මේ කළු කුමාරයා කියන එක කාම ප්‍රේතෙක්. නිකායක් ගොඩාක් ඉන්නවා, දහස් ගාණක් ඒ කට්ටිය ඉන්නවා. මේ කෙල්ලන්ගේ ඇඟවල් වලින් සතුටු වෙනවා. හොයන්න බෑ නොපෙනෙන ඇඟවල් නේ. කාම ප්‍රේතෙක්. ඊට පස්සේ එයා ඇඟට ඇවිල්ලා දැන් මෙයාගේ ඇඟත් එක්ක ඉන්නවා. මෙයාට මේක වළක්වා ගන්න බෑ. මෙයා ඊට පස්සේ ඉතිපිසෝ ගාථාව සිහි කරන්න හදනවා, කරගන්න බෑ. ඊට පස්සේ මෙයා ෆෝන් එකෙන් රතන සූත්‍රය දාලා අර ඇඟ බර වීගෙන වගේ එනකොට දානවා අර රතන සූත්‍රේ. දානකොට මොකුත් නෑ. ඊට පස්සේ මොකද වුනේ? දවසක් ආයේ එහෙම දා ගන්නත් බැරි වුණා. දැන් ඔන්න ඇඟට බරයි. දැන් ඇඳේ පෙරලිලා ඉන්නවා. ඇඟ බරයි. කළු පාට ඡායාවක් වගේ එකක් ඇඟට බර වෙනවා දැක්කා. මේ කෙල්ල ඒ වෙලාවේ හිතෙන් අවංකවම හිතලා, ඒ තමයි අපේ බෝධිසත්වයෝ කලින් ජාතක කතාවක් තියෙන උදේ ජාතකය කියලා. ඒ ජාතක කතාවේ තියෙන බෝධිසත්වයෝ යසෝදරාවයි එක ඇඳේ නිදාගෙන ඉන්න අවුරුදු 700 බ්‍රහ්මචාරී. රාග හිතෙන් ඇඟවත් අල්ලන්නේ නෑ. බ්‍රහ්මචාරීව මහ බෝධිසත්වයෝ යසෝදරාවයි අවුරුදු 700ක් සසරේ බඹසර රැකපු බව සත්‍යයි, සත්‍යයි, සත්‍යයි. මමත් බ්‍රහ්මචාරී. ඒක සත්‍යයි, සත්‍යයි. ඒ සත්‍යානුභවයෙන් මේ උවදුර දුරු වේවා කියලා. ඒ කෙල්ලට දැනිලා පත්තරයක් අර ගිනි කූරක් ගැහුවට පස්සේ කොළ කෑල්ලක් පිච්චෙන්නේ. ඒ වගේ මුළු ඇඟ ඇතුලේ මොකද්ද පිච්චිලා වීසි වුණා දැනුණා. එදා ඉඳලා අද දක්වාම ඒ ප්‍රශ්නේ නෑ. තොවිල් කළෙත් නෑ, දෙහි කැපුවෙත් නෑ, මොකවත් නෑ. දැන් ඔය ප්‍රශ්නේ ඒ කෙල්ල පිහිට ගත්තා. අරන් අනේ සංඝයා දේශ මහමෙව්නාවෙන් මේ ඇහෙන බණපදවල අපි මේ විදිහට පිහිට ගන්න ඔබ වහන්සේලාට පින් කියලා තමයි ඒ ලියුම එවලා තිබ්බේ. ඒ ලියුම මං අන් අයටත් තේරෙන්න දාන්න කිව්වා මහමේගෙට. ඇයි සමහර ගෙවල් වල කෙල්ලෝ ඔහේ ඉන්නවනේ ඉස්සර කෙල්ලෙක් වැඩි වියට පත් වුණාට පස්සේ තනියෙන් යවන්නේ නෑ, නොනගතේ යවන්නේ නෑ, අඳුර වැටෙනකොට යවන්නේ නෑ, ගෙයින් ගේකට යවුවත් කොණ්ඩේ ඇණයක් හරි ගහලා යකඩ කෑල්ලක් තියලා යවන්නේ. කියනවා මාස ගාණක් මේ පරිස්සම් වෙනින් කියලා. දැන් අද කාලේ කෙල්ලෝ කියනවා මේ මොන පරිස්සමක්ද ඔය ඉස්සර සමයන් කියලා. දැන් අද කාලේ දරුවෝ නැති ප්‍රශ්නේ බලන්න. 60ක් 70කට දරුවෝ නැති ප්‍රශ්නේ. ඔක්කොම වඳ බෙහෙත් කතාව නෙවෙයි. එකකට ඕක බලපානවා. ඒ ඇඟෙන් කාම සේවනය කරන් ඒ පෙරේතයා පුරුදු වුණාට පස්සේ ඒ බඩේ කලලේ කනවා එයා. දරු බීජේ හැදෙන්න දෙන්නේ නෑ. ඇයි එයාට ඒක ඇඟත් එක්ක ඉන්න බැරි නිසා. මම දවසක් ළඟදින් ඕක මේ කතාවම ධර්ම දේශනාවට කිව්වා. මම දන්නවා ඔය ප්‍රශ්න තියෙනවා කියලා. මම බණ කියලා ඉවර වුණාට පස්සේ මෙන්න දෙතුන් දෙනා ඇවිල්ලා කෙල්ලෝ අම්මලත් එක්ක ඇවිල්ලා කියනවා ස්වාමීන් වහන්සේ මට මෙහෙම වුණා මෙහෙම වුණා මෙහෙම වුණා කියලා. අපිට කියන්න අවශ්‍ය නෑ. අපිට ඕනත් නෑ ඔය කුණු කන්දක්. නමුත් මේ කියන්නේ කාට හරි බේරෙන්න. පණ්ඩිතකමට කෙල්ලන්ගේ නැටිලි තිබ්බා වගේ නෙවෙයි. ජීවිතේට මෝන දෙනකොට ඒ ප්‍රශ්න විසඳ ගන්න පිහිටක් තියෙන්න ඕන. දැන් මේ වගේ කෙනෙක් නම් මේ වාගේ බෝධීන් වහන්සේ නමක් ළඟ කිරිආහාර පූජා කරලා පහන් දල්වලා හොඳට රතන සූත්‍රයේ අඟුලිමාල පිරිත කියලා පිරිත් පැන් බීලා පිරිත් නූලක් දාගෙන හැමදාම මේ බෝධියට පහන තියලා ආරක්ෂාව ගත්ත ගමන් ඔය දෝෂ ඇඟට එන්නේ නෑ. මම මේ කතා කියන්නේ මේ බෝධීන් වහන්සේගෙන් පිහිට ගන්න කියලා. ලෙඩක් දුකක් වුණාම ඇවිල්ලා පූජාවක් තියලා පිහිට ගන්න. නිකන් පිහිටක් පිළිසරණක් නැති අසරණ අන්ත අසරණ මිනිස්සු විදියට ජීවත් වෙන්න එපා. අපිට පිහිටක් තියෙනවා. ඒ පිණිසනේ මේ බෝධීන් වහන්සේලා වැඩ ඉන්නේ. නැත්තම් කුමටද ඉරිදියෙන් මේ බෝධීන් වහන්සේලා පැන නැංගේ? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක දරුවන්ට පින් පුරවා ගන්නටත් ඒ ශ්‍රාවක දරුවන්ට වෙන කරදරවලදී පිහිට වෙන්නටත්..